ටික බොක්කෙන්ම කියන්නේ ලංකාවේ ෆිල්ම් එකක්වත් මං හිතන්නේ නෑ මේ ලෙවල් එකට ගහලා ඇති කියලා මෙච්චර එෆර්ට් කරලා. හරි. අඩෝ මචං, මාක් මයි වර්ඩ්ස්, මූ ගහනවා මචං ඉන්ටර්නැෂනල් ලෙවල් එකට යන ෂෝට් සීරීස් එකක්. බලපන්. මං අද කිව්වා කියලා මතක තියාගනින්. ගොයුම් ගහනවා ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ කතා වෙන ෂෝට් සීරීස් එකක්. හරිද? අවුල තියෙන්නේ ඌ ඉපදුනේ වැරදි රටක. හරිද? මේක වෙන රටක ඉඳන් මූ ගැහුවා නම් මූට අවෝඩ්ස් දෙන තරමේ පට්ට නිර්මාණයක් මචං. විශ්වාස කරපන් මේ වගේ ලෙවල් එකකට. හරි, මේක ස්ක්‍රිප්ටඩ්. රයිට්, මේ වගේ ස්ක්‍රිප්ට් එකක් මේ වගේ එෆර්ට් එකක් ඇතුලේ ගහපු වීඩියෝ සීරීස් එක නැත්නම් ෂෝට් මූවි සීරීස් එක මෙයා මේ ඉන්න කැටගරි එක ඇතුලේ මම දැකලා නෑ ඉන්දියන් චැනල් එකකවත්. ට්‍රස්ට් මී මචං, මම ඉන්දියන් ගොඩක් චැනල්ස් එක්ක වැඩ කරන මේ වැඩ කරනවා. මගේ ලංකාවේ තියෙන මේ චැනල් එකට අමතරව මගේ තියෙන අනිත් චැනල්ස් වල මම මේ ඉන්දියන් ගොඩක් චැනල්ස් එක්ක වැඩ කරන. හැබැයි මම මේ ලෙවල් එකේ නිර්මාණයක් ඉන්දියාවේ ෂෝට් මූවීස් වලවත් දැකලා නෑ. මොකද ඉන්දියන් ෂෝට් මූවීස් වලවත් තියෙන්නේ ගහ ගන්නකොට උඩින් විසික් වෙන අනම් මනන් එව්වා. ඉතින් W for ගොයුම් මචං, W for ගොයුම්. මම දන්නවා මූ ගහනවා මචං අනිවාර්යෙන්ම ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ වීඩියෝ එකක් ගහන එක ගහනවා.